Good morning ළමයි. අද බදාදා දවසක්. මේ ලෑස්ති වෙලා යන්නේ චූටි විශේෂ වැඩකට. අපි යන ගමන් බලමු මොකද්ද වෙන්නේ කියලා. නෑනේ ඒත් ඉතින්. මේ අපි යන ගමන් ඉන්නේ ජාතික රූපවාහිනියේ නුග සෙවණ TV programme එකට. ඉතින් අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆිසියෝතෙරපි ට්‍රීට්මන්ට් සම්බන්ධව. ඉතින් අද වෛද්‍ය හමුවේදී අපි මේක ගැන ගොඩක් විස්තර කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ජාතික රූපවාහිනියේ නුග සෙවණ වැඩසටහනට සම්බන්ධ වෙන දෙවෙනි අවස්ථාව තමයි මේක. ඉතින් අපේ සර්ට මං බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවේදී. ඉතින් මාව මේ සඳහා සම්බන්ධ කරගත්තට. ඉතින් මං කලින් ඔයාලට කිව්වනේ අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆිසියෝතෙරපි ට්‍රීට්මන්ට් සම්බන්ධව. ඉතින් අද ඔයාලට ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන් අපි මොන වගේ කන්ඩිෂන්ස් වලද ෆිසියෝතෙරපි ට්‍රීට්මන්ට්ස් කරන්නේ, මොකක්ද මේ ෆිසියෝතෙරපි කියන්නේ කියන එක ගැන. ඉතින් දිගටම අපේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. අපි දැන් මේ රිසෙප්ෂන් ඒරියා එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් දැන් මෙතන අපි පොඩ්ඩක් සූදානම් වෙනවා. ඊට පස්සේ අපි කෙලින්ම යන්නේ මේකප් එක දාගන්න. මේකප් එකෙන් පස්සේ කෙලින්ම අපේ ලයිව් වැඩසටහන වෙත තමයි අපිට යන්න තියෙන්නේ. ස්ටුඩියෝ එකට ගිහිල්ලා අපි බැක්ග්‍රවුන්ඩ් එක සෙටප් කරගෙන ලයිව් ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් කරා. ඉතින් මේ ව්ලොග් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මං අනිවාර්යයෙන්ම අපේ TV programme එකේ ලින්ක් එක දාන්නම්. ඒක බලලා හොඳයිද කියන්න. ගිහින් එන්නම්.